සුබ දවසක් ප්‍රාර්ථනා කරන SLGura YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම. ඉතින් අද ඉඳන් ඇත්තටම කිව්වොත් එහෙම අපි ගොඩ දෙනෙක් ගෙදරට වෙලා ඉන්න කාල සීමාවක් තමයි ආපහු ඉස්සරහට එන්න පටන් අරන් තියෙන්නේ. ඉතින් මේ ඉන්ධන අර්බුදයත් එක්ක ඇත්තටම අපි ගොඩ දෙනෙක් ගෙදරට වෙලා ඉන්න සිද්ධ වෙලා තියෙනවා මේ අත්‍යවශ්‍ය සේවා වලට විතරක් ඉන්ධන නිකුත් කිරීමත් එක්ක. ඉතින් තමන් ගෙදරට වෙලා ඉන්න වෙලාවේදී අපි කොහොමද අපේ කාලය අර්ථවත් විදිහට පාවිච්චි කරන්නේ? ඉතින් ඒ අතරතුරේදී ඔයා කොහොමද ඔන්ලයින් මොකක් හරි අලුතෙන් දෙයක් පටන් අරගෙන අපි කොහොමද අමතර ආදායමක් හොයාගන්නේ කියන දේ ගැන වීඩියෝ සීරීස් එකේ තවත් එක වීඩියෝ එකක් එහෙමත් නැත්නම් e-money හොයන methods ගැන කතා කරන වීඩියෝ සීරීස් එකේ තවත් එක වීඩියෝ එකක් එක තමයි ඔයගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදීත් ඇත්තටම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම affiliate marketing සම්බන්ධයෙන්ම තමයි තවදුරටත් ඉදිරියට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම කලිනුත් affiliate marketing ගැන වීඩියෝස් කිහිපයක්ම කරලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒ වීඩියෝස් බලන්නත් අමතක කරන්න එපා. සේරටම කලින් ඒත් එක්කම මම e-money හොයන හැටි ගැනත් වීඩියෝස් කිහිපයක්ම කරලා තියෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන්ුත් අනිවාර්යයෙන්ම ඒ හැම වීඩියෝ එකක්ම බලන්න කියලාත් ඔයාට ආරාධනා කරනවා. අද ඔයා එකතු වෙලා ඉන්නේ වීඩියෝ සීරීස් එකේ 50 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් වැඩි කතා අවශ්‍ය වෙන්නේ නැහැ. මම අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ මොන සයිට් එක ගැනද කොහොමද මුදල් උපයන්නේ කියන දේ ගැන කතා කරොත් මම අද කතා කරන්න යන්නේ මේ ඔයාට දැන් දකින්න ලැබෙන මේ Bigcommerce කියන වෙබ්සයිට් එක සම්බන්ධයෙන්. ඉතින් අතරම Bigcommerce කියන වෙබ්සයිට් එක කියලා කියන්නේ මම කලින් Shopify ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. Shopify ගැන ගොඩක් කට්ටියට අවබෝධයකුත් තියෙනවා. Shopify වෙබ්සයිට් එක වගේම අපිට ඇත්තටම කිව්වොත් එහෙම Dropshipping වලට ගොඩක් උදව් වෙන වෙබ්සයිට් එකක් විදිහට අපිට මේ වෙබ්සයිට් එකත් හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එක ඇත්තටම ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකේ ඔයාලට පහළට යනකොට මේ හැමදේම ඔයාලට ඉගෙන ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ වෙබ්සයිට් එකෙන් කොහොමද වැඩ කටයුතු සිද්ධ වෙන්නේ කියන දේ සම්බන්ධයෙන් කොහොමද මාකට් ප්ලේස් එකක් නිර්මාණය කරන්නේ කොහොමද ඔයාටම කියලා ස්ටෝර් එකක් නිර්මාණය කරන්නේ මේ දේවල් සම්බන්ධයෙන් තමන්ගේ ස්ටෝර් එක වෙනම බිල්ඩ් අප් කරගන්න විදිහ ඒත් එක්කම තමන් කොහොමද අලුත් අයිඩියාස් එක වැඩ කරන්නේ ඒත් එක්කම තමන් මේක කොහොමද ග්‍රෝ අප් කරගන්නේ කියන දේවල් හැම දේ ගැනම මෙතන ඔයාට ලොකු විස්තරයක් ලබා දීලා තියෙනවා. ඉතින් මම මෙතනදී ඔයාට ස්ටෝර් එකක් හදන හැටි ගැන නෙමෙයි කතා කරන්න යන්නේ. ඉතින් මම වීඩියෝ එක පටන් ගනිද්දිම කිව්වා මම affiliate marketing ගැන තමයි මෙතනදී කතා කරන්නේ කියලා. ඉතින් එතකොට මේකෙත් ඔයාට පහළට ගියන් පස්සේ අත්‍තරම affiliate කෙනෙක් විදිහට ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එකට එකතු වෙන්න. ඉතින් affiliate කෙනෙක් විදිහට මේ වෙබ්සයිට් එකට එකතු වෙනවා කියලා කියන්නේ ඔයාට පුළුවන් වෙනවා මේ වෙබ්සයිට් එක ප්‍රොමෝට් කරන්න. ඉතින් ඒකට තමයි affiliate කෙනෙක් විදිහට එකතු වෙන්න අවශ්‍ය වෙන්නේ. ඔයාලට පුළුවන් මේ affiliates කියන option එකට ගිහිල්ලා මේ open වෙන web page එකට යන්න. ඉතින් ඇත්තම කිව්වොත් එහෙම අපි affiliate කෙනෙක්ගෙන් ඇත්තටම affiliate කෙනෙක්ට website එකෙන් පොඩි commission එකක් තමයි හම්බෙන්නේ. commission එක ඇත්තම කිව්වොත් එහෙම 10%ක් 130ක් 150ක් වගේ වෙන්න පුළුවන්. හැබැයි මේ website එකේ තියෙන සුවිශේෂීත්වය තමයි මේගොල්ලෝ 200ක affiliate referral commission එකක් ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම මේගොල්ලෝ කියලා දෙනවා මේගොල්ලන්ගේ first monthly payment එක විදිහට $1500ක දක්වා උපරිමයකට යටත්ව මේගොල්ලෝ මේක ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඒ කියන්නේ first monthly payment එක හරි ඒක 1500ට වඩා 1500 දක්වා ලබා දෙන්න මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා මේක ලොකු amount එකක්. ඇත්තම කිව්වොත් එහෙම ඔයාලට 100%ක් මේ affiliate කෙනෙක්ව මේකට join කරවලා ලබා ගන්න පුළුවන්. ඉතින් කොහොමද මේ affiliate කෙනෙක්ව join කරවන්නේ? කොහොමද මේක promote කරන්නේ? මොනවාද මේගොල්ලන්ගේ powerful tracking මොනවාද? මේ දේවල් ගැනත් මේගොල්ලෝ මෙතනදී කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ හැම දෙයක්ම කියවන්න. ඊට පස්සේ මේකට ඔයා කොහොමද affiliate කෙනෙක් විදිහට join වෙන්නේ කියන දේ ගැන කතා කළොත් මෙතනදී ඔයාලට මේක apply online මේකට apply කරන්න සිද්ධ වෙනවා. ඒත් එක්කම ඊට පස්සේ ඔයාලට මේක place ads කියන option එකට ගිහිල්ලා මේකේ advertisement එක කියන්නේ promotion එක සිද්ධ කරන්න අවශ්‍ය වෙනවා. මෙහෙම affiliate ලව ඔයාගේ website එකට එකතු කරගන්න. ඉතින් ඒත් එක්කම දැන් මේ වෙබ්සයිට් එක පාවිච්චි කරද්දී කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේකට හොඳ ට්‍රැෆික් එකක් තියනවද දන්නේ නැහැ. මේකේ රෑන්කින් එක කොහොමද දන්නේ නැහැ. මොකටද දන්නේ නැහැ. කොහොමද මේක පාවිච්චි කරන්නේ? කියන්නේ මේක මේ වෙබ්සයිට් එකට කොච්චර ට්‍රැෆික් එකක් එනවද දන්නේ නැහැ කියලා. ඉතින් ඔයාලට පුළුවන් සිමිලර් වෙබ් එකට යන්න. මම හැමදාමත් පාවිච්චි කරන්නේ සිමිලර් වෙබ් එක. ඔයාලට ට්‍රැෆික් එක පෙන්වන්න. ඉතින් ඔයාලට පේනවා මේකේ global ranking එක කොතනද තියෙන්නේ, country rank එක කොතනද තියෙන්නේ, කොච්චර visits තියනවද මේ වෙබ්සයිට් එකට කියලා ඔයාලට ඒකෙන් idea එකක් ගන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට තේරෙනවා කොච්චර ලොකු traffic එකක් තියෙන වෙබ්සයිට් එකක් එකද ඔයා එකතු වෙලා ඉන්නේ. ඔයාලට එකකින් affiliate කෙනෙක් විදිහට හොඳ සාර්ථකත්වයකට යන්න පුළුවන් කියන කාරණේ ඔයාලට idea එකක් එනවා.
කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන apply today කියන option එකට යන්න. මේ apply today කියන option එක මේකට click කළාන් පස්සේ ඔයාලට පොඩි form එකක් ලැබෙනවා. මෙන්න මෙතන ඔයාලට form එකක් ලැබෙනවා. ඉතින් මේ form එක ඇත්තම කිව්වොත් එහෙම මෙතනදී ඔයාලට ඔයාගේ first name එක, last name එක, email address එක මේ හැමදේම ඔයාලට එකතු කරන්න වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනදී ඔයාගේ website එකක් විදියට ඔයාගේ blog එකක් තියෙනවා නම්, YouTube channel එකක් තියෙනවා නම් ඒක ඔයාලට මෙතනදී එකතු කරන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මෙතන පහළට ගියන් පස්සේ ඔයාගේ country එක විදිහට ශ්‍රී ලංකාව එකතු කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ හැම දෙයක්ම ඔයාගේ address එක, zip code එක මේ හැම දෙයක්ම දීලා ඔයාලට පුළුවන් මේකේ register වෙන්න. ඒත් එක්කම ඔයාගේ promotional methods මොනවද කියන දේත් මේකෙදී එකතු කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මේ හැම දෙයක්ම එකතු කළාන් පස්සේ ඔයාලට මෙතනදී submit application කියන option එකට යන්න තමයි application එක submit කරන්න විතරයි තියෙන්නේ. application එක submit කළාන් පස්සේ අනිකුත් referral sites වල වගේම affiliate sites වල වගේම ඔයාලට referral link එකක් හම්බ වෙනවා. මෙන්න මේ referral link එක තමයි ඔයාලට promote කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක promote කරන්න කියලා. ඉතින් මේ විදිහට affiliate promotion ගැන මම ගොඩක් videos වලදී කතා කරලා තියෙනවා. කොහොමද අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ, social media කොහොමද පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ, ඒත් එක්කම Quora වගේ sites කොහොමද පාවිච්චි කරන්නේ, මේ දේවල් ගැන මම videos වලදී කතා කරලා තියෙනවා. ඉතින් අද මම ඔයාලට කතා කරන්න යන්නේ එක method එකක්. ඔයාලට පුළුවන් මේක ගිහිල්ලා ඇත්තම කිව්වොත් එහෙම ඇත්තටම dropshipping කියලා කියන්නේ කවදාවත් වැටෙන දෙයක් නෙමෙයි. දැන් dropshipping චුට්ටක් මේ වෙද්දි drop වීගෙන යනවා. හැබැයි මේක ආපහු up වෙනවා. dropshipping කියන්නේ කවදාවත් නැති වෙලා යන කර්මාන්තයක් නෙමෙයි. ඉතින් එතකොට ඔයාලට dropshipping වලට best place එක විදිහට මේ dropshipping ඔයාලට ප්‍රොමෝට් කරන්න පාවිච්චි කරන්න පුළුවන් හොඳම place එකක් විදිහට අපිට YouTube එක හඳුන්වන්න පුළුවන්. මොකද YouTube එක කියලා කියන්නේ ඇත්තටම අපි paid ad එකකට යනවටත් වඩා YouTube එක හරහා අපිට මේක ප්‍රොමෝට් කරන්න පුළුවන්. කෙනෙක්ට හිතෙන්නේ ඇත්තටම YouTube එක කියලා කියන්නේ මේ AdSense විතරයි කියලා. AdSense revenue එක විතරයි කියලා. හැබැයි YouTube කියලා කියන්නේ AdSense revenue එක විතරක් නෙමෙයි. ඉතින් එතකොට ඔයාලට පුළුවන් YouTube එක හරහා මේක ප්‍රොමෝට් කරන්න. එතකොට ඔයාලටම කියන channel එකක් නිර්මාණය කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේ නිර්මාණය කරපු channel එකක්. මේ sell this now කියන channel එකේ ඔයාලට මේ videos බලන්න පුළුවන්. මම හැමතිස්සෙම කරලා තියෙන්නේ affiliate marketing, dropshipping, මේ Shopify එක්ක dropshipping කරන්නේ කොහොමද, මේ දේවල් ගැන තමයි මම මේ videos හැම එකකම වගේ කතා කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මේකේ අර පොඩ්ඩක් ඔයාලට හිතෙන්න පුළුවන් views ගන්න අඩුයි කියලා. හැබැයි dropshipping වගේ දෙයක් ගැන කතා කරන සම්පූර්ණ channel එකක මේ වගේ views හම්බ වෙනවා කියලා කියන්නේ මෙයාට ඇත්තටම මේ හැමදේම අර නිකන් කියන්නේ මෙයාගේ භාණ්ඩයක් ගන්න කෙනෙක් තමයි මේ හැමදේම බලලා තියෙන්නේ. ඉතින් ඒක හින්දා මේක එයාට හොඳ view count එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් එතකොට AdSense වගේ නෙමෙයි අපිට පුළුවන් මේ YouTube එක හරහා වෙනත් alternative ක්‍රමයක් හරහා මුදල් උපයන්න මෙන්න මේ ක්‍රමය පාවිච්චි කළා. ඒත් එක්කම ඔයාලට මේක ගිහිල්ලා ඔයාලට YouTube එකේ search කරන්න පුළුවන් Shopify alternatives කියලා. මේ Shopify alternatives කියලා search කළාන් පස්සේ ඔයාලට මේ Bigcommerce site එක වගේම තව පාවිච්චි කරන්න පුළුවන් sites තියෙනවා. මේ sites ගැන ඔයාලට idea එකක් ගන්න පුළුවන්. මේ videos බලන්න. මේ videos වල මේගොල්ලෝ මොනවද කියලා තියෙන්නේ කියලා බලන්න. කොහොමද මේක promote කරන්නේ කියලා බලන්න. කොහොමද dropshipping promotions කරන්නේ කියන දේ ගැන මේ හැමදේම ඔයාලට මේ හරහා idea එකක් ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. affiliate marketing කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට මේකත් හොඳ method එකක්. ඇත්තටම කිව්වොත් එහෙම මේ වගේ e-commerce websites ඔයාලට පුළුවන් affiliate marketing හරහා ප්‍රොමෝට් කරලා හොඳ ආදායමක් මාසෙකට උපයන්න. ඉතින් affiliate marketing කියලා කියන්නේ ඇත්තටම ඔයාලට හොඳ promotion base එකක් තියෙනවා නම් ඔයාලට ඇත්තටම හොඳට කරලා success වෙන්න පුළුවන් method එකක්. ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපි comment section එකේ comment කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම ඔයාලට අපිත් එක්ක WhatsApp කරා සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් එතකොට තමයි අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඒත් එක්කම අපේ social media like කරන්න follow කරන්න. ඉතින් ඔයාලට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැම දිනකටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.